ආට් ඔෆ් ෆ්‍රන්ට් channel එකේ අලුත් වීඩියෝ එකක් එක්ක තමයි ඔයගොල්ලෝ ඉන්නේ. thumbnail එක දැක්කම නම් හිතා ගන්න පුළුවන් වීඩියෝ එක මොකක්ද කියලා. මේක blender tutorial එකක් නෙමෙයි. මම අද කතා කරන්න යන්නේ blender වලින් අපි කොහොමද beginner කෙනෙක් විදියට blender skill එකක් develop කරගෙන සල්ලි හොයන්නේ කියලා. මෙතනදී මම දකින විදියට ලේසිම සහ හොඳම ක්‍රම තුනක් තියෙනවා. ඒ තුන තමයි මම කියලා දෙන්නේ. පළවෙනි එක තමයි fiverr. එහෙම නැත්නම් ෆ්‍රීලාන්සිං ගත්තොත් එහෙනම් fiverr තියෙනවා, upwork තියෙනවා, ඒ වගේ sites ගොඩක් තියෙනවා අපිට ෆ්‍රීලාන්සිං කරන්න පුළුවන්. ඒ කියන්නේ ක්ලයන්ට් කෙනෙක් වෙනුවෙන් එයාගේ ප්‍රොජෙක්ට් එකක් වෙනුවෙන් අපිට මෙහි ඉඳන් වැඩක් කරලා එයාට ඒක යවලා ගාණක් හොයාගන්න පුළුවන්. ඩොලර්ස් වලින් තමයි ඒවයි ගෙවීම් කරන්නේ. හරි. අපි බලමු fiverr එකට ගිහිල්ලා fiverr එක ගැන මම ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙන්න ඕනේ නැහැ කියලා හිතනවා. මොකද හැමෝම වගේ දන්නවා fiverr කියන්නේ මොකක්ද කියලා. බැරි වෙලාවක් දන්නේ නැති කෙනෙක් හිටියා නම් YouTube එකේ ඕන තරම් වීඩියෝස් තියෙනවා fiverr ගැන හොයලා බලන්න. upwork ගැනත් එහෙමයි, upwork ගැන හොයලා බලන්න. මේකෙදි මේ කලින් මම browse කරපුවා ටිකක් තියෙනවා. මෙතන ඔයගොල්ලෝ browse කරන්න type කරන්න blender කියලා. බලමු මොනවද එන්නේ කියලා. blender කිව්වම මේ වගේ gigs ටිකක් එනවා. දැන් මෙතන මෙයා මේ I will teach you blender with workshops and training session. එයා $15 ඉඳන් තමයි පටන් ගන්නෙ. මෙතන තව gig එකක් තියෙනවා I will design 3D model and cartoon character in blender. $15 ඉඳන් පටන් ගන්නවා. ඔය වගේ අපිට පුළුවන් gig එකක් හදලා client කෙනෙක් වෙනුවෙන් වැඩ කරලා සල්ලි හම්බ කරන්න. blender වල සාමාන්‍යයෙන් low end ඉඳන් high end වෙනකම්ම gigs තියෙනවා. මම මෙතන මේ high end gig එකක් පෙන්නන්නම්. මෙයා කියලා තියෙන I will create 3D product animation video. බලමු මෙයා gig එකට ගිහිල්ලා ඒක බැලුවාම පේනවා හොඳ වැඩක් තමයි කියලා. එයාගේ ගණන් දැක්කාම ඔයගලන්ට හිතා ගන්න පුළුවන් බේසික් එක එයා $500යි. ස්ටෑන්ඩඩ් එක 1300යි, ප්‍රීමියම් එක 2100යි. එයා දැන්ට 90ක් ඕඩර්ස් 90ක් කම්ප්ලීට් කරලා තිනවා. අපි මැද එක විදියට මේ ඇවරේජ් ගානක් විදියට 1300 දාලා බලමු. බලමු එයා 1300 ගානේ ඕඩර්ස් 90ක් කරොත් කීයක් හොයලා තියෙනවද කියලා. $39000ක් හොයලා තියෙනවා. දැන් අපේ සල්ලි වලින් බැලුවොත් 300න් වගේ වැඩි කරලා බලමු. එතකොට එයා $1,117,000 කියන්නේ කෝටියක් පැනලා හොයලා තියෙනවා. මේක මේ high end gig එකක්. මේක මුලින්ම beginner කෙනෙක්ට මේ level එකට යන්න බෑ. මම පෙන්නන්නම් beginner කෙනෙක් ඒ level එකට යන්න පුළුවන් gig එකකුත්. මේ gig එක බලමු. එයාගේ පටන් ගන්න $30න්. එයාගේ නම් තියෙන්නේ පොඩි animations ටික. beginner කෙනෙක්ට උනත් ඒව කරන්න පුළුවන් blender ඉගෙන ගත්තොත්. පොඩි renderings ටිකක් තියෙන්නේ. හරි. එයාගේ basic එක 30යි, standard එක 60යි, premium එක 130යි. අපි 60ක් කියලා දාලා බලමු. එයා orders 65ක් ඉවර කරලා තියෙනවා. එතකොට 65 අපි 60න් වැඩි කරලා බලමු. එයා $3900ක් වෙලා තියෙනවා ඇවරේජ් එකක් විදිහට මේ orders 65න්ම. රුපියල් වලින් ගත්තොත් එයා $111ක් විතර හොයලා තියෙනවා. හරි. ඔයගලන්ට දැන් අමුතුවෙන් කියලා දෙන්න ඕනේ නැහැ. beginner කෙනෙක්ට උනත් fiverr gig එකක් හදලා ඊටත් වඩා හොඳ විදියට කරන්න පුළුවන්. අනිවාර්යෙන් මේක මහන්සි වෙලා ඉගෙන ගත්තොත් මම කියන්නේ මේක දවසින් ඉගෙන ගන්න පුළුවන්, සතියෙන් ඉගෙන ගන්න පුළුවන්, මාසෙන් ඉගෙන ගන්න පුළුවන් කියලා. එක එක අයට මේක ඉගෙන ගන්න යන වෙලාවල් වෙනස් වෙනවා. එයාගේ තියෙන ස්කිල් එක දැනුම මත. මුලින්ම beginner කෙනෙක් blender වලින් පොඩි ස්කිල් එකක් develop කරගෙන මේ වගේ gig එකක් දාලා පටන් ගත්තොත් freelancing වැඩේ ගොඩ දා ගන්න පුළුවන් අනිවාර්යෙන්ම. ඊට පස්සේ ඒ අතරතුර තව ප්‍රැක්ටිස් කරලා තව දේවල් හොයලා බලලා කරලා high end gig එකක් වුණත් හදලා ලොකු වැඩවලට උනත් අත ගන්න අනිවාර්යෙන් පුළුවන්. ඊළඟ මෙතඩ් එකට යන්න කලින් මේ ඔයගලන්ට පේන්නේ මම කරපු product animation කීපයක්. හරි. ඊළඟ මෙතඩ් එක තමයි YouTube TikTok වලින් කරගන්න පුළුවන්. මේ ඔයගලන්ට පේන්නේ මම ඒ වගේ YouTube නම් මේවා දාලා නැහැ. මට මතක විදියට මම TikTok තමයි දාන්නේ. මම හොබි එකක් විදියට තමයි මේක කරේ. දැන් ඊට පොඩි කාලයකට කලින් කරේ. ඒ කියන්නේ satisfying video හදපු එක. ඔයගලන්ට පුළුවන් ඔයා music එක sound එක මගේ TikTok එකට ගිහිල්ලා බලන්න. ඔය වගේ දේවල් කරලා අපිට පුළුවන් ඕකෙම YouTube platform එක YouTube channel එකකුත් හදලා
ඒක ටික්ටොක් කරා ප්‍රමෝට් කරලා එක ඇනිමේෂන් සටිස්ෆයින් වීඩියෝ ප්‍රඩක්් වීඩියෝ වගේ දේවල් කරලා පැත්තෙනුත් අපිට ගානක් හොයාගන්න පුළුවන්. තුන්ගනි ක්‍රමේ තමයි අපි හදන මොඩල් එතකොට සීන් HDRI වගේ දේවල් අපිට විකුණන්න පුළුවන්. විකුණන්න පුළුවන් සයිට් 3ක් තියෙනවා. බ්ලෙන්ඩර් මාකට්, CGtrader, බ්ලෙන්ඩර් කිට් කියලා. මීට වඩා තියෙනවා මම මේ টොප්ම 3ක් වගේ ගත්තේ. බ්ලෙන්ඩර් මාකට් එකේ අපි බලමු සාමාන්‍යයෙන් මේ දේවල් වල ටූල්ස් වගේ දේවල් ටූල්ස් උනත් හදලා විකුණන්න පුළුවන්. ඉච්චර ඒක ටිකක් ඇඩ්වාන්ස් දෙයක්. බලමු මොඩල්ස් වලට ගිහිල්ලා දැන් මේ මොඩල් එක මෙහා ඩොලර් 10කට විකුණනවා. මේ මොඩල් එක 6ට විකුණනවා. මේ වගේ දේවල් අපිට උනත් බිගිනර් කෙනෙක්ට උනත් මොඩල් කරගන්න පුළුවන් අනිවාර්යයෙන්. ඉතින් මේවා විකුණලා මේ වගේ සයිට් වල දාලා අපිට සෙල් කරන්න පුළුවන්. CGtrader එකෙත් එහෙමයි. CGtrader එක නම් වෙනම මේ ෆ්‍රීලාන්සින් හබ් කියලා එකක් තියෙන. ඒක අපිට වෙනම ෆ්‍රීලාන්සින් කරන්න පුළුවන්. sell your 3D models. so මෙතන අපිට අපේ මොඩල් සෙල් කරන්න පුළුවන්. ඊළඟට බ්ලෙන්ඩර් කිට් තියෙනවා. බ්ලෙන්ඩර් කිට් ගැන මම ඉස්සරහට ඩීටේල් කියලා දෙන්නම්. මේකෙත් අපිට සෙල් කරන්න පුළුවන් මොඩල්ස් become creator upload model ගිහිල්ලා. ඉතින් මේවා කරන්න කලින් මුලින්ම ස්කිල් එක අනිවාර්යෙන් ඩෙවලොප් කරන් ඉන්න ඕනේ. නැත්නම් අපිට එපා වෙනවා මේවා කරන්න ගියාම ස්කිල් එකක් නැතුව එකපාරම සල්ලි හම්බ කරන්න එහෙම පටන් ගත්තාම කොහොම මොන වැඩේ වුණත් එපා වෙනවා. YouTube channel එකක් පටන් ගත්තට වැඩක් නැහැ. ඔයා දන්න දෙයක් කරන්න ඕනේ. නැත්නම් ඔයා මුකුත්ම දන්නේ නැත්නම් ස්කිල් එකක් ඩෙවලොප් කරගෙන ඉන්න ඕනේ මුලින්ම වැඩකට අත ගන්න කලින්. නැත්නම් ඔයාට මේ පාවලා යන වීඩියෝස් 3 4 5ක් 6ක් පරිම 10ක් 10යි. ඒ වගේ. Fiverr එකෙත් එහෙමයි. ඔයාට ස්කිල් එක ඩෙවලොප් වෙලා නැත්නම් ඔයා මෙතන මොනවද දැම්මත් වැඩක් නැහැ. ඕඩර්ස් එන්නේ නැහැ. එන ඕඩර්ස් වලට ඔයාට ඒගොල්ලන්ගේ රික්වයර්මන්ට්ස් වලට වැඩ කරන්න බෑ. මොකද ඔයා දන්නේ නැහැ. ඒගොල්ලෝ මොකක් හරි ප්‍රොජෙක්ට් එකක් දුන්නාම ඒ වෙලාවට හොයලා බලලා කරන්න බෑ. ඊට කලින් ස්කිල් එක අපි හදාගෙන තියාගෙන ඉන්න ඕනේ. ඉතින් ඔය දේවල් ටික තමයි කියන්න තියෙන්නේ. විශේෂයෙන් මේ Fiverr වගේ නම් අනිවාර්යෙන් ගොඩ යන්න පුළුවන්. බ්ලෙන්ඩර් වලින් ස්කිල් එකක් හදාගෙන මේ වගේ දේවල් ඔයගලන්ට පේනවා බේසික් දේවල් මේ තියෙන්නේ. හරි. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඒක බොහෝ විට ටියුටෝරියල් වීඩියෝ එකක් වෙයි අනිවාර්යෙන්. ෂේඩින් පැත්තටත් මම යනවා. ඒ කියන්නේ කලර්ස්, මැටීරියල් ඒ දේවල් මොඩලින් පැත්තත් මම කරගෙන යනවා. කවුරු හරි අලුත් කෙනෙක් ඉන්නවා නම් මේ වීඩියෝ එක බලන ඒගොල්ලන්ට මම කියන මුලින් නම් බලාගෙන ඉන්න. අපි chess board එකක් සම්පූර්ණයෙන්ම 100%ක් ටෙක්ස්චර්ස් දාලා මැටීරියල් දාලා ඒක හැදුවා. එතනින් ඔයාලට පටන් ගන්න පුළුවන් මොඩලින්. අලුත් කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන් මුලින් ඉඳන් වීඩියෝස් ටික බලන්න. නැත්නම් මේක හරියට තේරෙන්නේ නැති වෙයි. හරි. එහෙනම් thank you very much කට්ටියට.